හැමදාම දානවා. කැම්පස් එක ගැන ආසාවක් ඇති කරන්න සහ පොඩි ස්ට්‍රෙස් එක නැති කරන්න දෙකටම. හරිද? ඊට පස්සේ අපි යන් අධ්‍යාපනික වැඩවලට. ආ විනාඩි 10ක් තියෙනවා ළමයි. ඔයාට අපරාධ කියලා හිතෙනවා නම් ඔයා ඒ ගමන් මේක බලන් ඉන්න මං ගානක් හදන්න මං හිතන්නේ නෑ අපරාධ වෙයි කියලා. ඒ කියන්නේ මේක යුනිවර්සිටි එක ගැන ආසාවක් ඇති කරන්න තමයි දාන්නේ. හරි. හොඳින් බලන්ට A+ එකක් නේද? කැම්පස් ජීවිතයේ ආපු පළවෙනි A+ එක කියලා කියනවනේ. මේ අරුම පුදුම A+ එක ඇවිල්ලා තිබ්බේ ඇහැලියගොඩ පියුමි දුවට. මේක තමයි කැම්පස් ජීවිතේ මට ආපු පළවෙනි A+ එක. ඉතින් මේ A+ එක ගන්න මට මේ සෙමෙස්ටර් එකේ මුලින් ඉඳන්ම වැඩ කරන්න සිද්ධ වුණා. මම දිගටම ලෙක්චර්ස් ගියා. එක ලේට් සබ්මිෂන් එකක්වත් දැම්මේ නෑ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහටත් මේ වගේ දිගටම A+ අරගෙන දවසක රටට වැඩදායී පුද්ගලයෙක් වෙන්න. පියුමි දුවගේ ඉදිරි වැඩ කටයුතු වලට ට්‍රිකල් පට්ටමේ අපි සුබ පැතුම් එකතු කරනවා. පුංචි බැටරියකින් පුළුවන් ද ලෝකයක් ඒකාලෝක කරන්න. හිතුවොත් කරන්න බැරි දෙයක් නෑ කියනවනේ. මේ කතාව අපිට ආරංචි වෙන්නේ කුරුණෑගල ප්‍රදේශයෙන්. මේ ප්‍රොජෙක්ට් එකෙන් අපි බලාපොරොත්තු වුණේ 1.5 වෝල්ට් බැටරියකින් එහෙම නැත්නම් අපි සාමාන්‍ය ගෘහස්ත පාවිච්චි කරන බැටරියකින් අපේ ජාතික විදුලි බල පද්ධතියට විදුලිය ලබා ගන්න කොහොමද කියලා හදාගන්න පුළුවන් උපකරණයක් හදන එක තමයි අපි බලාපොරොත්තු වුණේ. අපි බලමු ඒක වැඩ කරන විදිහ මං ඉස්සෙල්ලා පැහැදිලි කරන්නම්. මේ විදිහට අපි 1.5 වෝල්ට් බැටරියට අග්‍ර දෙකට සම්බන්ධ කරාට පස්සේ ඒකෙන් එන DC current එක අපි ඉන්වර්ටර් එකක් මාර්ගයෙන් AC current එකක් බවට පරිවර්තනය කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ අධිකර පරිනාමකය මගින් අපි ඒ 1.5 AC current එක අපි 230 වෝල්ට් AC current එකක් බවට පත් කරනවා. ඊට පස්සේ අපි මේක දීලා තියෙන්නේ සාමාන්‍ය අපි ගෘහස්ත පාවිච්චි කරන ෆිලමන්ට් බල්බ් එකකට. අපි දැන් බලමු මේ ප්‍රොජෙක්ට් එකේ අපි හදලා තියෙන මේ උපකරණ වැඩ කරන විදිහ. මේ විදිහට අපි බැටරියට ටර්මිනල්ස් දෙකට පවර් එක දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ විදිහට මේ ෆිලමන්ට් බල්බ් එක පත්තු වෙනවා. ඒ විදිහටම ඔයාලට පේනවා ඇති මේ දැන් ඒ කියන්නේ සම්පූර්ණ මේක පත්තු වෙන්නේ 1.5න් හම් වෙන බලයෙන්. අපි මේ විදිහට මේක අයින් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක බල්බ් එක ඔෆ් වෙලා යනවා. ඔව් දැන් ඇත්තටම ලංකාව ගත්තොත් ලංකාවේ නිවාස මිලියන 5.1ක් තියෙනවා. අපිට මේ ආකාරයේ 1.5 වෝල්ට් බැටරි මිලියන 5.1ක් හොයාගන්න පුළුවන් නම් මේ ක්‍රමය පාවිච්චි කරලා අපිට ඉතා ලේසියෙන් මුළු ලංකාවට විදුලිය ලබා දෙන්න පුළුවන් අඛණ්ඩව දවස් 365 පුරාවම. මේකේ පොඩි ගැටලුවක් එන්නේ මේ බැටරි ඉක්මනට ක්ෂය වෙලා යන හින්දා. ඉතින් අපිට ඒ වෙනුවට රීචාර්ජබල් බැටරි පාවිච්චි කරනවා නම් මේක තවදුරටත් අඛණ්ඩවම අපිට විදුලිය කිසිම මේ අර්බුදයකින් තොරව ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා මේ ක්‍රමය හරහා. ට්‍රිකල් පට්ටම් බලන් ඉන්න බලධාරීන් මේ වගේ නිර්මාණශීලී දරුවන්ට හරිනම් අත දෙන්න ඕනේ. පිට පිට අටවන වරටත් පැට් නීල්සන් සම්මානවලදී ට්‍රිකල් පට්ටම ජනතාව විසින් ඉහළින්ම ඔසවා තැබුවනේ. The most popular TV program of the year award goes to Trikal Pattama. උණුසුම් ප්‍රතිචාර නිරතුරුවම ලැබෙනවා. ප්‍රේක්ෂකයන් වෙනුවෙන් ගුණාත්මක හා විනෝදාත්මක අංගයන් ලබා දෙන වැඩසටහනක් ලෙස ට්‍රිකල් පට්ටම කා අතරත් ජනප්‍රියයි කියනවනේ. අලියන්ට ළමයන්ට නලියනවා හිත තියෙනවා. ඕ බලන්න ට්‍රිකල් පට්ටම බලන කට්ටිය අත උස්සන්න. තවත් දේවල් බලන්ට තියෙනවා. ටිකක් ඉන්නකෝ. සොබාදම් මාතාව අපට දායාද කරපු සම්පත් අතර ජලය හිමි කරගන්නේ සුවිශේෂී ස්ථානයක්. වැහි ගුලි සේදීමට ඔබගේ වාහනය මත වැටෙන කුරුළු වෙඩි සෝදා හැරීමට විතරක් නෙවෙයි, පොරු පැදීමටත් ජලය අත්‍යවශ්‍ය සාධකයක්. ඒ වගේම අපට ජලය පානය කරන්නත් පුළුවන්. ඉතින් දිනපතා නැතත් ඉඩ ලැබුණු සෑම විටම ජලය පානය කරන්න අමතක කරන්න එපා. ජලය පානය නොකිරීමෙන් සිදුවිය හැකි අතුරු ආබාධ පිළිබඳව විශ්වවිද්‍යාලයට යන ඔබගේ අතදරුවාට කියා දෙන්න. වකුගඩු වල නැගෙන හෘදයාබාධ මලබද්ධය ඉන් දෙකක් පමණයි. ඔබගේ දරුවා වතුර බොනවා හොරද? ඔබගේ දරුවාට වතුර පෙවීමේ වගකීම අප බාර ගන්නා. වසර 2000කට වඩා පැරණි පැරණි වට්ටෝරුවකට අනුව සකසන ලද මිලේනියම් 30ක් ඇත. අදම අමතන්න 073 රයිස් කාලා විනාඩි 5කින් වතුර 30යි. හොඳම දේ දරුවන්ටයි. ට්‍රිකල් පට්ටමෙන් මීළඟට අපි පෙන්වන්නට යන්නේ නිතර පෙන්වන්න පුළුවන් දෙයක් නම් නෙමෙයි. කුඩා ළමුන් සහ සුළු දියුණු කම්පාවට පත්වන පුද්ගලයන් මේ විශේෂාංගය නැරඹීමෙන් වැළකී සිටින ලෙස ට්‍රිකල් පට්ටමේ අපි ඉල්ලා සිටිනවා. කිඹුලන් නැවසෙන ගංගාවල දිය නෑමට යාමේදී කුඩා දරුවන් පරිස්සම් කරගන්න එක අපි කාගේ කාගේත් වගකීමක්. සුළු මොහොතක ප්‍රමාදයකින් මහා විනාශයක් වෙන්න පුළුවන්නේ. මෙතනින් එහා දර්ශන අපිට ප්‍රසිද්ධ මාධ්‍යයේ පෙන්වන්නට අවසර නෑ. ඒ ගැන අපි ට්‍රිකල් පට්ටමේ වෙනුවෙන් සමාව ඉල්ලා සිටිනවා. ගොඩ යන්ට කියලා හිතාගෙන ප්‍රශ්න ගොඩක් මැද්දේ අම්බලන්ගොඩ ඉඳන් නුවේගොඩ ක්ලාස් ඇවිත් ඒ ලෙවල් එකපාරින් ගොඩ දාලා මොරටු කැම්පස් ආව මොළකොඩ අයියා එකපාර සල්ලි ගොඩක් හොයන්න පොස්කොළ ගොඩක් අරන් විකුණ ගන්න බැරුව තොඩු ගොඩක් ගහලා ගිනි තිබ්බනේ. අන්තිමට රිපීට් ඔයා ගොඩ ගහලා අංගොඩ ගෙනින් දාන්න උනා කියලා කියනවනේ. බලන්න ඔය වාක්‍ය ඇතුලේ ගොඩ කියන වචනේ කී පාරක් යෙදිලා තිබුණාද කියලා. ඔන්ට එහෙනම් ආයෙත් අහගන්නකෝ. ගොඩ යන්ට කියලා හිතාගෙන ප්‍රශ්න ගොඩක් මැද්දේ අම්බලන්ගොඩ ඉඳන් නුවේගොඩ ක්ලාස් ඇවිත් ඒ ලෙවල් එකපාරින් ගොඩ දාලා මොරටු කැම්පස් ආව මොළකොඩ අයියා එකපාර සල්ලි ගොඩක් හොයන්න පොස්කොළ ගොඩක් අරන් විකුණ ගන්න බැරුව තොඩු ගොඩක් ගහලා ගිනි තිබ්බනේ. අන්තිමට රිපීට් ඔයා ගොඩ ගහලා අංගොඩ ගෙනින් දාන්න උනා කියලා කියනවනේ. පූගොඩ නාගොඩ වේයන්ගොඩ ඇහැලියගොඩ ඉඳන් මොරටු ආව ඇත් දැන් ගොඩ උඩ ඉඳන් ට්‍රිකල් පට්ටම් බලනවා ඇතිනේ. මොකද්ද හැබැයිටම ඔය ගොඩ කියන්නේ? ඉන්න තැනින් අඩියක් හරි උඩ යනවා නම් ඒකටත් කියනවා ගොඩ යනවා කියලා. තව සමහරු විභාග පාස් කරගන්නටත් ගොඩ යනවා කියන්නේ. ඒ අස්සේ සමහරු ගොඩ යන විවිධ ආකාර ක්‍රම ගැන කියලා දෙන්නේ නේද? සමහරු කටු කාලා ගොඩ යනවා. ඒ අස්සේ සමහරු ගොඩ ගිහින් කටු කනවා. කටු කාලා ගොඩ ගිය අය ගොඩ ගිහින් කටු කාපු අය දැන් දෙගොල්ලම එකතු වෙලා ට්‍රිකල් පට්ටම බලනවා ඇතිනේ. ට්‍රිකල් පට්ටම් ලෝක සවාරියේ අද නැවතුම සුන්දර ඇමේසන් වනාන්තරය. ලෝකයේ ලොකුම වැසි වනාන්තරයනේ. ඇමේසන් වනාන්තරය බ්‍රසීලිය, බොලීවියාව, ඉක්වදෝරය, පේරු රාජ්‍ය ඇතුළු රටවල් ගණනාවක් පුරා විහිදී තියෙනවනේ. ප්‍රමාණයෙන් වර්ග කිලෝමීටර් මිලියන 6.7ක්. කෙටියෙන් කිව්වොත් ලංකාව වගේ සිය ගුණයක්. පුරාණ ඇමේසන් ගෝත්‍රිකයා හදපු අම්බලමක්නේ. අද වෙනකොට නටබුන් වෙලා. සොබා සුන්දරත්වයේ දනුවන ඇමේසන් වනාන්තරයේ ලොව පුරා සත්ව සහ ශාක විශේෂ ගණනාවකට නිජ බිම වෙලා තියෙනවා. හපොයි කවුද හැබෑට මේ වගාලිඳක බැහැලා ඉන්නේ? සද්දන්තයෙක් නේද? මහරාත්‍රියේ හේන්ට කොටා බාන්න ආව ගමන්නේ වැටිලා තියෙන්නේ. මේ ගැන අපිට කිව්වේ මාකදුනේ මధుෂ් ද සිල්වා. කැමරාවට හසු කරගත්තේ බත්තරමුල්ලේ පංකජ. දැන් ඉතින් ගොඩ ගන්නටත් එපායැ. මේ හරිද මහත්තයෝ හරිද? මේ මෙහෙමයි මහත්තයෝ, දැන් මේ මම අද උදේම මේ පාන්දරම නැගිටලා මගේ මල්හේනට යනකොට තමයි මං දැක්කේ මේ බොටකන්දේ වගේ අලියා වැටිලා ඉන්නවා මේ ලිඳට. ඉතින් මේ ලිඳකට වැටුනාම අපි අනිවාර්යයෙන්ම අපිට මතක් වෙන්නේ අපි ට්‍රිකල් පට්ටමනේ. ඉතින් මං ට්‍රිකල් පට්ටමේ මහත්තුරුන්ට කතා කරා මේ අපේ අලියා ගැන කියන්න. තනියම ගොඩ එන්න නම් අමාරුයි වගේ. උදව්වට යකඩ ඇතකුත් ගෙනාවනේ. කට්ටියම එකතු වෙලා අදින්ටයි සූදානම. දැන් ඉතින් කැලේටම දුවන්ට ඕනේ. තවත් අරුම පුදුම දුර්ලභ විස්මිත විශේෂාංග රැසක් සමගින් ලබන සතියේ ට්‍රිකල් පට්ටමෙන් හමු වෙමු. ඩං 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 ඩං.